හරි, ඊට පස්සේ බලන්න ළමයි 1986 අහලා තියෙන ප්‍රශ්නය. 500ක් මීටර් ඉහළින් පියාසර කරන අහස් යානයක චාලක ශක්තිය විභව ශක්තිය සමානයිලු. රයිට්. මං අඳින පොඩි රූපයක් ළමයි. මෙන්න තියෙනවා මීටර් 500ක් උස පොළොව මට්ටමේ ඉඳන්. හරිද? ඔන්නම තියෙනවා. මෙතන පුතේ අහස් යානයක් යනවා. ඒ අහස් යාන යන වේගය මං V කියලා ගන්නම්. එයාගේ පුතේ මොකද කියන්නේ අපිට? චාලක ශක්තිය විභව ශක්තිය සමානයිලු. හරි. මම මෙයාගේ විභව ශක්තිය ලියන්නම් පුතේ MGH කියලා. එයා සමානයිලු චාලක ශක්තියට මං එයා ලියන්නම් භාගයක් MV වර්ගය කියලා. M ට M කපන්න පුළුවන් පුතේ. G ට කොහොමද 10 නේ දාන්න වෙන්නේ? H කියන්නේ පුතේ උස එයා 500යි. සමාන කරන්න පුතේ භාගය වතාවක් වේගය වර්ගයට. මෙයා මෙහෙට ගුණ නෑ පුතේ. එතන එනවා 5 වල 2 10යි. ඔන්න ඔහොම එනවා. හරිද? V වර්ගයට. V කියන්නේ පුතේ දෙපැත්තේ වර්ගමූලය ගත්තම වේගය සමානයි 100යි ms ඍණ එකයි කියලා එනවා. ඒ කියන්නේ ආන්සර් එක පුතේ 3. ආන්සර් එක 3. හරිනේ?.